ගෙන හිටියේ. යා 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 යා. පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්නකෝ. මට වලේ කඩේ ගාවට යන්න ඕනෑ. එහෙට පණිවිඩයක් කියන්න තියෙන. ඊට පස්සේ තමයි යන්නේ. ඔන්න බලහන්කෝ, ඉතින් කියනකොටනේ මතක් වුණේ. මටත් වලේ කඩේ ගාවටම යන්න එපා. මුදලාලි මට 725ක් ඉතුරු දෙන්න තියෙනවා. ඒක ගන්න ඕනේ. යා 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 යා. පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. මට කනත්තට යන්න උවමනාවකුත් තියෙනවා. ඔන්න බලහන්කෝ, මටත් කනත්තට යන්න උවමනාවක් තියෙනවනේ. යා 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 යා. බයිසිකලේ මෑ, බයිසිකලේ මෑ. නේ මන් දබා උඹලත් කොහොම නාකි වුණාද කියලා. අයියෝ හුලම් බැස්සනේ, බලනවාකෝ. ආ එහෙනම් ගජමෑන් මම යනවා. මං යනවා කියන්නේ? පොඩ්ඩක් මේ තල්ලුවක්වත් දාන්න, මේක බිංකලේ ගාවට අරන් යන්න. උඹ තල්ලු කරගෙන වරෙන් මම යන්නම්. එහෙනම් දැන් කනත්ත ගාවට යන්න ඕන කියලා කිව්වේ? මට කනත්තට යන්න තාම වයසක් නෑ. උඹ පලයන්. මේ ඕක ටිකක් පණ ඇතුව තලලා ඉක්මනට හදලා ගනින්. මගොඩිත්තුමාගේ ඡන්ද කැම්පේන් එක එනවා. ඔක්කොම බඩු ටික ලෑස්ති. මගේ කඩු ටික විතරයි තාම අඩු. මොනවා කරනවද උඹලට වැඩක් බාර දුන්නාම? මේ ගජමෑන් මේවා මේ එහෙම ලේසි පාසු වැඩ නෙමෙයි. කඩු 100ක් හදලා ඉවරයි. තව 50යි හදන්න තියෙන්නේ. ඔබට හදිස්සියම නම් අර පිටිපස්සේ යකඩ බොළු ටිකක් ඇති ඒ ටික අරන් බලන්න. ඔක්කොම එක සැරේ ගමු, ඒක ලේසි. මං මේක අරන් යනවා සාම්පල් පෙන්නන්න ඈ. ඉක්මනට තලලා ගනින් ඕක ඉතින් පණ ඇතුව.